මඩල පිටි ග්‍රාම් 350ක්, හාල් පිටි ග්‍රාම් 350ක්. ඒ වගේම මේකට අපි ස්පයිසස් ටිකකුත් එකතු කරගමු. ඒකට මම දාගන්න ස්පයිසස් ඩිස්ප්ලේ එකේ ඕගොල්ලොන්ට බලාගන්න පුළුවන්. අන්තිමට මම බටර් ග්‍රෑම් 75කුත් එකතු කරගන්නවා. අපි බටර් දාගන්නේ නම් මේ ඩෝ එක අපිට සොෆ්ට් වෙන්න ඕන නිසා. අපි බටර් දාගෙන මේ විදියට හොඳට කලවම් කරගන්න ඕනේ. මේ විදියට හොඳට කලවම් කරගත්තට පස්සේ මේ ඩිස්ප්ලේ එකේ දාලා තියෙන ප්‍රමාණයට වතුර ටික ටික දාලා හොඳට ඩෝ එක අතින් අනා ගන්න. දැන් අපි හදාගත්ත ඩෝ එක අපිට මුරුක්කු හදාගන්න ඕන නිසා මේ වගේ පයිපින් බෑග් එකට නොසල් එකක් දාගෙන ඒ ඩෝ එක දාගන්න. දැන් තෙල් එක රත් වෙලා තියෙන්නේ. දැන් මුරුක්කු බෙදගන්න යන්නේ. ඕගොල්ලෝ ගාව තියෙනවා නම් මුරුක්කු හදන වංගෙඩියක් ඒකට මේ ඩෝ එක දාගෙන ලස්සනට කරකව හදන්න පුළුවන්. මගේ ගාව නම් මුරුක්කු වංගෙඩියක් නැහැ. දැන් මෙන්න මේ විදිහට පේනව නේද? තෙල් එකට දානකොට මල් වගේ හරිම ලස්සනයි. ඒ වගේම තමයි රසත් එහෙමයි. හදලා බලන්නකෝ. මේ විදියට ලස්සනට රසට මුරුක්කු හදලා ඕගොල්ලෝ මටත් ෆොටෝස් එවන්න හොඳද?